ආයුබෝවන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයාලට මම අරගෙන ආවේ අරාබි රෙසිපි එකක් තමයි. මේකට කුබ්බා කියලා තමයි කියන්නේ. බත් සහ අල එකතු කරලා ඒකට මස් පුරවලා තමයි මේක හදාගන්නේ. බැදලා ගන්න පුළුවන් එකක්. ටිකක් කට්ලස් එකක් වගේ තමයි. ඉතින් එකතු වෙන වීඩියෝ එකත් සමගින් ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින් තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අවශ්‍ය දේවල් සහ ප්‍රමාණයන් මම ඔයාලට සඳහන් කරලා තියෙනවා. ෆිලින් එකට වෙනම කොටසක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම මේක හදාගන්න ඩෝ එකට වෙනම කොටසක් අවශ්‍ය වෙනවා. මේ දෙක වෙන වෙනම මම සඳහන් කරලා ලියලා තියෙනවා. ඔයාලට ඒකෙන් ප්‍රමාණයන් සහ අවශ්‍ය දේවල් බලා ගන්න පුළුවන්. මම මෙතන අල ටිකක් වැඩිපුර ගත්තට ග්‍රෑම්ස් 250ක් තමයි මම මෙතෙන්ට අරගන්නේ. තඹ වත් වලින් කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. ඉතින් බාස්මති හාල් තමයි මම අරගත්තේ. ඔයාලට පුළුවන් මේකට සාමාන්‍ය කැකුළු හාල් බත් උනත් පාවිච්චි කරන්න. ෆුඩ් ප්‍රෙෂර් එකකින් තමයි මම මේක අඹර ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මස් අඹරන යන්ත්‍රයෙන් උනත් මේක අඹර ගන්න. ගොඩක් දුරට ඒ වගේ තමයි මේවට අවශ්‍ය දේවල් අඹර ගන්නේ. ඉස්සෙල්ලාම අපි මේක අඹරලා පැත්තකින් තියාගෙන ඊළඟට තමයි ෆිලින් එකට අපි හදාගන්න මිශ්‍රණය. දැන් හොඳින් අඹරලා ඉවරයි. ඔයාලට පේනවා හොඳට මේක ගම් එකක් වගේ හොඳටම ඇඹරිලා තියෙන්නේ. ඉතින් බත් සහ අලයකට එකතු වුණාම මේක හොඳ ඩෝ එකක් විදියට අපිට ඇවිල්ලා තියෙනවා දැන්. ඊට පස්සේ මේක හොඳින් අඹරගෙන මේකට කහ කුඩු, ගම්මිරිස් කුඩු, සූදුරු කුඩු සහ රසය අනුව ලුණු ඒ වගේ මම විශේෂයෙන් මේකට එකතු කරගන්නවා. කඩල පිටි ටිකක්. කඩල පිටි කෝප්ප කාලක් එකතු කරගෙන තියෙනවා. මේ ටික එකතු කරගෙන මේක හොඳින් ආයෙසරයක් මික්ස් කරගන්න ඕන. මේ මිශ්‍රණය හදලා පැත්තකින් තියලා ඊට පස්සේ මේක පුරව ගන්න අපිට මිශ්‍රණයක් අවශ්‍ය වෙනවා. මම ඒකට අඹරගත්තු මස් වලින් තමයි මිශ්‍රණය හදාගන්නේ. ඉතින් අවශ්‍ය දේවල් සහ ප්‍රමාණයන් මම ඔයාලට සඳහන් කරලා තියන්නම්. ග්‍රීන් පීස් සහ අඹරගත්තු මස් තමයි මම එකතු කරගන්නේ. මේකට ලුණු ගෙඩියක් පුංචිට කපාගෙන ඒ වගේම කුකින් තෙල් මේස හැන්දක් විතර අවශ්‍ය වෙනවා. ඉතින් ඉස්සෙල්ලාම මම කුකින් ඔයිල් මේස හැන්දි එකක් එකතු කරගන්නවා රත් වෙච්ච පෑන් එකට. ඊට පස්සේ මම මේකට ලුණු එකතු කරගන්නවා. ලුණු ගොඩක්ම කර වෙන්න බදින්නේ නැහැ. අඩු ගින්දරේ තමයි මම මේක හදාගන්නේ. කළු පාට වෙනකම් බදින්න එපා. ඉතින් බාගෙට වගේ බැදුනට පස්සේ මේකට මස් එකතු කරගන්න පුළුවන්. මේකට බීෆ් තමයි අරගෙන තියෙන්නේ මම අඹරගත්තු බීෆ් ග්‍රෑම්ස් 250ක් තියෙනවා. ඉතින් ඔයාලට ෆිලින් එකට කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. මම ටිකක් වැඩිපුර හදලා ඒක අධිසිතකරණේ දාලා තමයි තියන්නේ ඩීප් ප්‍රෙෂර් එකේ දාලා. ඊට පස්සේ ඒක අපිට අවශ්‍ය වෙන වෙලාවට බැද ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් රමදාන් වලට මේ වගේ කෑම ගොඩක් හදලා අපි වීරස්සන මාස ගණන් කලින් තියා ගන්නවා. ඉතින් එහෙම රමදාන් එකට කෑම හදන කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ විදිහට මස් ටික හොඳින් කලවම් කරගෙන විනාඩි 2-3ක් බැදුනට පස්සේ ඒකට මම ග්‍රීන් පීස් ටික එකතු කරගන්නවා. අඩු ගින්දරේ තමයි මේක අපි කලවම් කරගන්න ඕන හිමින්. ඊළඟට අපිට මේකටත් අවශ්‍ය වෙනවා කුණපහ කුඩු ටිකක්, සීදුරු කුඩු තේ භාගයක්, කහ කුඩු තේ කාලක්, ඒ වගේම ලුණු කුඩු රසය අනුව ලුණු දාගන්න. ලුණු තේ භාගයක් විතර තමයි මම එකතු කරේ. ගම්මිරිස් කුඩු ටිකක් ඒ වගේම එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. මේක හොඳින් කලවම් කරගෙන ඊට පස්සේ අපි පැත්තකින් තියා ගන්නවා. ඔයාලගේ රසය අනුව ඔයාලට පුළුවන් මේකට කැමති 3-5 කුඩු එකතු කරගන්න. මම ගොඩාක් එකතු කරගත්තේ නැහැ. සූදුරු, ගම්මිරිස්, ලුණු සහ කහ චිකන ටික තමයි එකතු කරගත්තේ. වීඩියෝ එක අතරවාරේ මතක් කරනවා ඔයාලා තවමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ඒ වගේම මාලි DS කියන FB page එකටත් එකතු වෙලා like එකක් දාන්න කියලා මතක් කරන ගමන් අපි යමු වීඩියෝ එකට.
ග්ලව්ස් එකක් දාලා හදන්න බැලුවා try කරා ඊට පස්සේ ඇලෙනවා ඒක නිසා මම වතුර ටිකක් ඇඟිලි වල තෙමලා ඊට පස්සේ අතින් තමයි මේක හදා ගන්න ඕනේ සාමාන්‍ය අග්ගල ප්‍රමාණයට ඔයාලට පුළුවන් කැමති හැඩයකට මේක හදා ගන්න රවුම් බෝල හැඩයට එහෙම නැතිනම් පැතලි බෝල හැඩයට තමයි මම හදාගන්නේ මේ විදිහට වතුර අතේ ඇඟිලි වල එකතු කරගෙන ඊට පස්සේ සමාන හැන්දකින් මේ වගේ ඔයාලා ගන්න එතකොට ඔක්කොම එක සමානව තියෙනවා මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ මේ විදිහට ඔක්කොම ඩෝ එක මම කැමති හැඩවලට හදා ගන්නවා. ඉතින් ක්‍රම දෙකකට තමයි හදාගන්නේ අද. දිගටි හැඩයට සහ පැතලි හැඩයට. ඉතින් සම්පූර්ණ රවුම බෝලේ නෙමේ. ටිකක් පැතලි හැඩයට. ඉතින් ඔයාලට පුළුවන් කැමති හැඩවලට මේක හදා ගන්න. මේක ටිකක් ඇලෙන සුළුයි අනිවාර්යයෙන්ම ඔයාලා ඇඟිලි තුඩු වලට වතුර ගා ගන්න ඕනේ. නැතිනම් මේක කැඩෙන්න බලනවා අල්ලනකොට. මේ විදිහට අපි ඔක්කොම ටික හදාගමු. ඉතින් වැඩිපුර තියෙන ඔක්කොම මම අධිශීතකරණේ තියාගන්නවා. අපිට අවශ්‍ය වෙලාවට මේක අයිස් පිටින්ම බැද ගන්න පුළුවන්. අධිශීතකරණේ තිබ්බම අයිස් පිටින්ම තමයි බදින්න ඕන නැත්නම් කැඩෙන්න බලනවා. අයිස් ගියාට පස්සේ හදනකොට ටිකක් කැඩෙන්න බලනවා. ඒක නිසා මේක ගැඹුරු තෙලේ තමයි බැද ගන්නත් ඕන. මේක බදින කොටත් පිළිවෙලට බදින්න ඕන. මේකේ සාමාන්‍ය බැදෙන්න කලින් ඕගොල්ලෝ හැඳි ගගා හැඳ වැදුනොත් පුපුරන්න බලනවා. ඒක නිසා හොඳට තෙල් රත් වුණාට පස්සේ මේක තෙලට දාලා ටිකක් බැදුනට පස්සේ තමයි අනිත් පැත්ත හරවන්න ඕනේ. මේක අල සහ බත් වලින් හදන කුබ්බ එක. ඉතින් තව ක්‍රමයක් තියෙනවා. මේ දිගටි හැඩයට තමයි හදාගත්තේ. ඉතින් අරාබි රටවල මෙන්න මේ හැඩයට සහ පැතලි හැඩයට බෝල හැඩයට තමයි වැඩිම හදාගන්නේ. මේක රමදාන් කාලෙට මෙයාලගේ ස්පෙෂල් කෑමක් තමයි අරාබි කට්ටියගේ. ඒ වගේ මතක් කරන්න ඕන ඔයාලට මේකට චීස් වර්ග උනත් එකතු කරගන්න පුළුවන්. මේකට සාමාන්‍ය white cheese ඒ වගේ දේවල් එකතු කරලා හදන්න පුළුවන්. ඒ වගේම mint කොළ එකතු කරලා white cheese දාලත් රසට හදාගන්න පුළුවන්. මේකේ ෆිලින් එකේ මිශ්‍රණය හදා ගන්නකොට ඔයාලට පුළුවන් white cheese mint වගේ දේවල් mix කරලා දාන්න. ඒ වගේම එළවලු විතරක් දාලා vegetarian කෙනෙකුට සුදුසු වෙන විදියට උනත් හදා ගන්න පුළුවන්. මේක අරාබි රටක ඉන්න ඕනම කෙනෙකුට වැදගත් වෙනවා නොදන්න කෙනෙකුට නිවැරදිව තනියම හදා ගන්න පුළුවන් මේ ක්‍රමයට හදාගත්තම රමදාන් එකට ඉතින් විශේෂම කෑම එකක් තමයි දවසට හැමදාම හවස් වරුවට කෑම කනකොට මේවා තියෙන්න ඕන රමදාන් එකට. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයාලටත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා අරාබි රටක වැඩ කරන අපේ සහෝදරියන්ට. මිශ්‍රණය ඉවර වෙනකම්ම මම ඩෝ එකෙන් මේ විදියට හදා ගන්නවා. ඉතින් හදාගෙන අද ඔයාලට කීපයක් විතරක් බෙදලා පෙන්නන්නම්. අනිත් ඒවා ටික මම ඔක්කොම ඩීප් ෆ්‍රීසර් එකේ දාලා තියෙනවා. අපිට අවශ්‍ය වෙලාවට විතරක් අරගන්න. මේක බදිනකොට අයිස් එකේ තියෙනවා නම් අයිස් පිටින්ම තමයි බදින්න ඕන. ඉතින් අයිස් ගියාට පස්සේ බැද්දොත් ඔයගොල්ලන්ට බැද ගන්න අමාරු වෙනවා. අයිස් පිටින්ම බැද ගන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. අපි කීපයක් බැදගෙන බලමු. ඉතින් ඒ වගේ මතක් කරනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හොඳින් රත් වුණු තෙලට ගැඹුරු තෙලේ තමයි මේක බැද ගන්න ඕනේ. ඒ වගේ මේක හැන්දෙන් කලවම් කරන්න ඒ වගේ යන්න එපා. එක පැත්තක් බැදෙනකන් ඉඳලා තමයි අනිත් පැත්ත හිමීට හරවන්න ඕනේ. නැතිනම් මේක කැඩෙන්න බලනවා. හරි පරිස්සමට බැද ගන්න ඕන දෙයක්. ඔන්න ඉතින් ලස්සනට බැදගත්තා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඔන්න ඉතින් බැදගෙන ඉවරයි. ගොඩක් ලස්සනට රසට තියෙනවා. ස්තුතියි රැඳී සිටියාට. හැමදාමත් වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හැමෝම තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.